හරි අයබෝවන් අද මම කතා කරන 14 වෙනි පාඩම සෞරග්‍රහ මණ්ඩලය ආශ්‍රිත සංසිද්ධි හා ගවේෂණ මාතෘකාව ලියා ගන්න ඉස්සර වෙලා. හරි. එතකොට සෞරග්‍රහ මණ්ඩලය ගැන කතා කරද්දී ඉස්සර වෙලා අපි සෞරග්‍රහ මණ්ඩලේ තියෙන්නේ මොනවද කියලා දැනගන්න ඕන. මේ දක්වලා තියෙන රූප සටහනේ සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන ප්‍රධාන ග්‍රහලෝක ඒ වගේම ප්‍රධාන තාරකාව තමයි අපේ සූර්යයා දන්නා. සූර්යයා බුධ සිකුරු පෘථිවි අඟහරු බ්‍රහස්පති සෙනසුරු යුරේනස් නෙප්චූන් විදිහට තියෙනවා ග්‍රහලෝක 1 2 3 4 5 6 7 8ක් 8ක් තියෙනවා. මේකේ නම් ටික ලියාගමු එහෙනම් ඉස්සර වෙලා ලියන සූර්යයා පිළිවෙලින් ලියාගන්න ඊළඟට ග්‍රහලෝක ටික. බුධ සිකුරු පෘථිවිය අඟහරු බ්‍රහස්පති සෙනසුරු යුරේනස් නෙප්චූන් හරි බලන්න යුරේනස් නෙප්චූන් ගත්තාම දැන් මේකේ සෙනසුරු ගත්තාම මොන වලල්ලක් පේනවාට නිකන් වෙනස් ඒක අනිත් ඒවාට වඩා මේකෙම ලොකුම ග්‍රහලෝකයේ මොකද්ද මේවා දිහා බලද්දි පේනවා මොකද්ද වෙනමෙන් ලොකුම බ්‍රහස්පති. ඔව් බ්‍රහස්පති තමයි සාමාන්‍යයෙන් ලොකුම ග්‍රහලෝකයේ වෙන්නේ ඒ වගේම ළඟින්ම තියෙන ග්‍රහලෝකයේ කවුද සූර්යයාට ළඟින්ම තියෙන ග්‍රහලෝකයේ කවුද බුධ. බුධ ඒ වගේම සූර්යයාට දුරින්ම තියෙන ග්‍රහලෝකය මොකද්ද නෙප්චූන්. නෙප්චූන්. එතකොට පෘථිවිය තියෙන කීවෙනි ස්ථානයේද? තුන්වෙනි ස්ථානයේ. වෙනි ස්ථානයේ. ඔව් ඒවා මතක තියාගන්න ඕනේ. ඒ වගේම පෘථිවිය ආසන්නයේ තියෙන ග්‍රහලෝක මොනවද කියලා අහන්න පුළුවන්. මොනවද ග්‍රහලෝක දෙක පෘථිවිය ආසන්නයේ තියෙන්නේ? සිකුරුයි අඟහරු. සිකුරුයි අඟහරුයි. එතකොට අපිට රාත්‍රී ආසතිය අපි තරුවක් විදිහට බලන්නේ සිකුරු තරුව කියලා කියන්නේ පාන්දරට එහෙම පේනවා. ඒ සිකුරු කියන ග්‍රහලෝකය. එතකොට දැන් බලන්න කියන්නේ ග්‍රහලෝකයක් හා සූර්යයා අතර ප්‍රධාන වෙනස මොකක්ද? සූර්යයා තාරකාව. සූර්යයා තාරකාවක්. තව මොනවාද තියෙන වෙනස්කම්? තාරකාවක් හින්දා මොකද වෙන්නේ යා? ආලෝකය ආලෝකය නිකුත් කරනවා. ඔව් ආලෝකය නිකුත් කරන යාම ආලෝකය නිපදවනවා. හැබැයි ග්‍රහලෝක වලට ආලෝකය නිපදවන්න පුළුවන්ද? බැහැනේ. අග්‍රහලෝක වලට ආලෝකය නිපදවන්නත් බැහැ. පෘථිවියේ තව තියෙනවා පොඩි උපග්‍රහයක් ඉන්නවා නේද? අපි කියනවා චන්ද්‍රයක් කියලා සඳ. ඒතර කලින් අපි ඉගෙන ගන්න තියෙනවා දීප්ත වස්තු සහ අදීප්ත වස්තු කියලා ආකාර දෙකකට දීප්ත වස්තු සහ අදීප්ත වස්තු මතක ඇති. එතකොට පෘථිවිය ඒ අනිකුත් ග්‍රහලෝක අදීප්ත වස්තු විදිහට තමයි සලකන්නේ ආලෝක ප්‍රභවයකුත් නෙමෙයි. අපි බලමු වීඩියෝ එකක් පොඩි සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන එකක්.
mountain in our solar system, a volcano named Olympus. There are 8 planets in the solar system. We revolve around the sun. There are 8 planets in the solar system. We revolve around the sun. Join us to learn about the different planets. Now sing along and have some fun. My name is Mercury. I'm the second hottest planet, the closest one to the sun. ඒ බුද්ධ A year on my surface is 88 days. I'm the smallest, but I'm lots of fun. My name is Venus. I'm the hottest planet, but the It's second cool. planet from the sun. I'm the brightest planet in our solar ගොඩාක්ම system, and දීප්තිමත් I'm too සහ hot for ගොඩාක්ම anyone. උෂ්ණ My name is අපේ Earth. බහුල I'm the planet you live ආලෝකයේ on, the සිටින third කියන්නේ. planet from the sun. මේ පෘථිවිය I'm the only planet with organic life, so take care of me, cause we're all one. My name is Mars. I am red in color. I'm the 4th planet from the sun. I have the highest mountain in our solar system, a volcano named Olympus Mons. There are 8 planets in the solar system. We revolve around the sun. Join us to learn about the different planets. Now sing along and have some fun. ඒ My name බ්‍රහස්පති is Jupiter. I am covered in clouds. I'm the 5th planet from the sun. My giant red spot is a raging storm. As for size, I'm the biggest one. My name is Saturn. I am brown in color. I'm the 6th planet from the sun. My outer rings are extremely thin. They're made of dust and icy chunks. සූවිලි සහ My name's අයිසරින් ටික Uranus. තියෙන යාගේ වලල්ල I am blue in Hey, Uranus. color. I'm the 7th planet from the sun. Humans have Which named me part, eh? the icy planet because I am the coldest one. ගොඩාක්ම My සීතලම name is ග්‍රහලෝකය වෙනවා මොකද Neptune. සූර්යයාට I am දුරදිග blue in පේන එක. color. I'm the 8th planet from නෙප්චූන් the කියන එක sun. ගොඩාක්ම දුරින්ම පේනවා I have too තියෙන්නේ. many storms in my atmosphere, and I'm the furthest planet from the sun. There are 8 planets in the solar system. We revolve around the sun. Join us to learn about the different planets. Now sing along and have some fun. හරි. එතකොට මෙයා තමයි අපේ ග්‍රහලෝක සෞරග්‍රහ මණ්ඩලයට අයත්. අපි බලමු ඊළඟට දැන් මේ ග්‍රහලෝක පිළිබඳව අපි දැන් තවදුරටත් කතා කරනවා වගේම සූර්යයා පිළිබඳව. එතකොට මේ ග්‍රහලෝක ගත්තාම ප්‍රධානම ලක්ෂණයක් තමයි ග්‍රහලෝක තමන් වටේ කරකැවෙනවා. අපි කියනවා ග්‍රහලෝක තම අක්ෂය වටා භ්‍රමණය වෙනවා කියලා. ඒ වගේම තමන් වටේ කරකි කැරකි මේ ග්‍රහලෝක සූර්යයා වටේත් ගමන් කරනවා. අපි මේ විදිහට මේ භ්‍රමණය වෙවි තමාගේ අක්ෂය වටා භ්‍රමණය වෙවි සූර්යයා වටේ ගමන් කරන ක්‍රියාවලිය අපි හඳුනනවා පරිභ්‍රමණය කියලා. ඒ වගේම මේ පරිභ්‍රමණය සහ භ්‍රමණයේ සංසිද්ධි දෙක මේ නොයෙකුත් ඒවට උපකාරී වෙනවා පෘථිවියේ ජීවීන්ගේ පැවැත්ම කෙරෙහිමත්. එතකොට යම්කිසි ග්‍රහලෝකයක් ගත්තාම ඒ ග්‍රහලෝකය තමා වටා තමාගේ අක්ෂය වටා එක වටයක් යන්න ගතවන කාලයක් තියෙනවා. ඒ කාලය අපි හඳුනන ඒ ග්‍රහලෝකයේ දවසක් කියලා. එතකොට පෘථිවිය ගත්තාම සාමාන්‍ය තුන්වෙනි ග්‍රහලෝකය ඔයාලා දන්නා. එතකොට පෘථිවිය තමන්ගේ වටේ තම අක්ෂය වටේ වටයක් කරකැවිලා යන්න ගත වෙනවා සාමාන්‍යයෙන් පැය 24ක්. එතකොට පෘථිවියේ දවසක් කියලා කියන්නේ පැය 24ක්. නේ? අපි කියන්නේ උදේ කියන්නේ උදේ පාන්දර 12 ඉඳලා ඊට පස්සේ රෑ වෙනකම්ම
ඒ විදිහට පැය 24ක් වෙනවා. අපි දන්නා දවසික කාලය පැය 24යි. හැබැයි පෘථිවියේ අගය අඟහරුට සමාන නැහැ, සෙනසුරට සමාන නැහැ, බ්‍රහස්පතිට සමාන නැහැ. සමහර වෙලාවට දවසක් කියලා කියන්නේ සෑහෙන කාලයක් වෙන අනිකුත් ග්‍රහලෝකවලට දිනවලිනුත් කියන්න පුළුවන්. එතකොට පරිභ්‍රමණ කාලය කියලා කියන්නේ ග්‍රහලෝකයකට සූර්යයා වටේ එක වටයක් ගමන් කරන්න ගත වෙන කාලය. ඒක අපි හඳුනනවා ග්‍රහලෝකයේ වර්ෂයක් කියලා. සාමාන්‍යයෙන් පෘථුවිය ගත්තාම අප ජීවත් වෙන පෘථුවියේ ඒතර තුන්වෙනි ස්ථානයේ පවතින පෘථුවිය තමන්ගේ වටේ කරකැවි සූර්යයා වටේ ගමන් කරන්න දින 365යි 0.25ක් ගමන් මේ අවශ්‍ය වෙනවා. ඒක අපි හඳුන්වනවා පෘථිවි වර්ෂයක් කියලා. හරිනම් දවස් 365යි. ඒතර දිනවලින්ම අයිනේ 365න් 25යි. හරිද? අපි ඉස්සරලා මේක ලියාගමු. ඊට පස්සේ අපි වීඩියෝ එකක් බලමු. මේ වීඩියෝ දෙකම භ්‍රමණය සහ පරිභ්‍රමණය. ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්.
හරි බලමු පෘථිවියේ දවසක් කියන්නේ සාමාන්‍යයෙන් අපි දැන් ඒ කියන්නේ භ්‍රමණ කාලය පිළිබඳව තියෙන පොඩි වීඩියෝ එකක් ඉස්සර වෙලා ඒක බලලා දෙමු. A half face having darkness represents night. A half face having darkness and represents night. In this way, How days and shadows are nights formed. Light travels in a straight line. When an opaque object comes in front of the light, it blocks the light and forms a dark shadows called a shadow. A shadow is always formed on the opposite side of the light. When we block sunlight, the shadow of our body is formed. ඉන්න පොඩ්ඩක්. A half face having darkness represents night. In this way, days and night learn by doing. Take a globe and a torch inside a මේ බලන්න මෙතන තියෙන්නේ මේ සාමාන්‍ය ආකෘතියක් මේ ග්‍රහලෝකයේ මේ පෘථුවිය. ඒ වගේම මෙන්න ටෝච් එකක් පාවිච්චි කරලා තියෙනවා Dark ගණිත room. පන්දමක්. Assume the globe as the earth and torch as the sun. මේකේ උපකල්පනය කරන්න කියනවා ඔයාට මෙතන ටෝච් එක කියන්නේ සූර්යයා ඒ වගේම මේ තියෙන දක්වලා තියෙන පෘථුවිය කියලා. Place the globe on the table and throw light of the torch on it. ඔව් බලන්න දැන් මේ විදිහට වලත් කරන්න පුළුවන් ඉස්කෝලේදී මේ විදිහට මේ අපේ පෘථිවියේ ආකෘතිය මෙහෙම තියලා ටෝච් එක මේ විදිහට මේ ඔන් කරපුවාම ස්විච් එක ඔන් කරපුවාම ස්විච් එක සංවෘත කරපුවාම බලන්න මේකෙන් එනවා ආලෝකය. ඒතකොට ඒ ආලෝකය නිසා මේක පැත්තක් දීප්තිමත් වෙනවා අනිත් පැත්ත සාමාන්‍ය අඳුරට තියෙන. හරිද? ඔන්න බලන්න. And as shown in the picture below, half of the globe will be lighted up. එතන මේ පැත්ත ඔන්න මේ ආලෝකවත් වෙනවා මේ පැත්ත අඳුර වෙනවා. ඒතර ආලෝකවත් වෙච්ච පැත්ත සාමාන්‍යයෙන් මෙහෙම සූර්යා කිරණ ලැබීම නිසා ආලෝකය ශක්තිය එනවා තාප ශක්තිය ලැබෙනවා. ඒ නිසා මේක උණුසුම් වෙනවා සාමාන්‍යයෙන් මේ පැත්තට සාපේක්ෂව. Now slowly rotate the globe. ඊ- The half that was dark ඒ වගේම තමයි මේ දැන් මේක මෙහෙම තියෙන්නේ නැහැ. මේ මොකද වෙන්නේ? කැරකීම සිදු වෙනවනේ තමන්ගේ අක්ෂය වටේ කරකැවෙනවා. එතකොට මොකද වෙන්නේ? සමහර තැන් අඳුරු වෙනවා, සමහර තැන් ආලෝකවත් වෙනවා. ඒ කියන්නේ ඒ රටවල්. එතකොට ඒ හින්දා තමයි මේ රෑ දවල් වෙනස් වෙන්නේ. දැන් මම උදාහරණයකට දැන් ඔයාලට හවස මට උදේ පාන්දර. එතකොට ඔයා ගත කරන දවසට ඒ දවසේම උදේ තමයි මම ගත කරන්නේ. ඔයා දැන් ඒ දවසේ පහුවේ හවස වගේ තමයි ගත කරන්නේ. will be lighted and the half that was lighted will be dark. This shows that only the half of the globe which faces the torch gets light and it represents day. The other half face having darkness මේ බාන එතකොට මෙතන මේ මෙහෙම උෂ්ණ කාලයක් තියෙන ඒ කාලය තමයි දවසක් කියලා කියන්නේ මේ පැත්ත. එතකොට මේ හරියේ මේ මිනිස්සුන්ට අඳුරුනේ අඳුරුයි කියන්නේ මෙයාලට රෑ. මේ අඳුරු කාලේ රෑ මෙයාලා ඉන්නේ දවල් කාලේ මේ රටවල්. represents එහෙම night. තමයි දවස් උදා වෙන්නේ බලන්න රෑ Nights දවල්. are formed. එතන මෙහෙම මේක රටක් මෙහෙම වටයක් යන තමන්ගේ අක්ෂය වටයක් යන හරියටම දවසක් ගත කරන්න වෙනවා. In fact, it is thought that the moon was once part of Earth, but they came apart during an constantly rotating. මේ තියෙන පෘථිවිය දැන් මම පැහැදිලි කරන්නම්. මේ තියෙන පෘථිවිය තුන්වෙනි ග්‍රහලෝකය. Have you ever wondered how the Earth rotates? Every day we wake up, go to work, interact with our friends and families, and generally just go about our lives without noticing that our planet is දැන් අපි එක දැන් ඇත්තටම අපිට රෑ දවල් උදා වුණාට දැන් අපි වැඩ කරගෙන ඉස්කෝලේ යනවා නේද? ඒතර රස්සාවල් වලට යනවා. මේ කියන්නේ ඒ වගේම අපි යාළුවොත් එක්ක එකතු වෙලා සෙල්ලම් කරනකොට මොකද්ද වෙන්නේ කියලා දැන රෑ දවල් ඇති වෙනවා කියලා දන්නවා. ඇත්තටම සිදු වෙන්නේ මොකද්ද? පෘථිවියට හැකියාවක් තියෙනවා. තමන්ගේ අක්ෂය වටේ කරකෙවෙන්න. ඒක හිමීට සිද්ධ වෙන ක්‍රියාවලියක්. ඒක සඳහා සෑහෙන කාලයක් ගත වෙනවා. ඒ පැය 24ක්. එතකොට ඒකින් තමයි මේ රෑ දවල් ඇති වෙන්නේ. constantly සූර්යාට rotating. මුහුණලා තියෙන රටවල් ටික හොඳට ආලෝකමත් වෙලා එයාලට දවල් කාලයත්
ඒකේ අඳුරු පැත්තට පෘථිවියේ රාත්‍රී කාලයක් තියෙනවා. ඒ වගේම තමා Well, in this video, ඒ වගේම තමා පෘථිවියට තමන්ගේ අක්ෂය වටේ කරකැවෙකි සූර්යයා වටේත් කරකැවෙන්න පුළුවන්. ඒකයි වා දැක්කේ. ඒතකොට ඒක අපි ඒ ක්‍රියාවලිය කියන පරිභ්‍රමණය කියලා. ඒ we සඳහා are taking a trip to space to දින better understand 365යි Earth's දශම rotation. ගාණක් ගත So වෙනවා. strap on your spacesuit and start the countdown as we head to the stars to find out how and why our planet rotates. First, let's establish why the Earth spins. Earth spins because of the way it was formed. සාමාන්‍ය මේ විදිහට මේ තමා සූර්යයා වටේ එක ග්‍රහලෝක සූර්යයා වටේ අනිකුත් ග්‍රහලෝකත් මේ විදිහට පරිභ්‍රමණය වෙනවා. ඒ වගේම තමන්ගේ අක්ෂය වටේත් කරකැවෙනවා. ඒ සඳහා ප්‍රබල සාධක තියෙනවා. ඒකට හේතුව ගැන තමයි අපි කතා කරන්නේ. 4.6 billion years ago, සාමාන්‍යයෙන් අපේ මේ විදිහට තියෙන අපේ සෞරග්‍රහ මණ්ඩලය සූර්යයා ඇතුළු අනිකුත් ග්‍රහලෝක ටික හැදෙන්න වර්ෂ බිලියන 4.6ක් වගේ කාලයක් ගත වෙලා තියෙනවා. ඒ ආදි huge කාලේ clouds of gas and dust started to collapse under its own gravity. As the cloud collapsed, it started to spin. ඒතර Some ඒවා of the material within this හැදෙද්දී cloud gathered into swirling eddies and eventually formed ඒවා හැදෙද්දී සාමාන්‍යයෙන් මේ හැම දෙයක්ම පෘථිවිය ඇතුළේ අනිකුත් ග්‍රහලෝක ප්‍රධාන තාරකාව වෙන සූර්යයා පැත්තට ආකර්ෂණයක් තියෙනවා. ඒ විදිහට ඒ as the planets formed. ආකර්ෂණයක් They තියෙනවා. ඒ kept ආකර්ෂණයේ spinning ප්‍රතිඵලයක් විදිහට තමයි This is similar to what you see ගුරුත්වාකර්ෂණ බලයක් කියන skaters තමයි ඒ hold විදිහට in their ඔක්කොම hands and ඇදගලා spin තියාගන්නේ. As material gathered in more closely to form a planet like Earth, the material spun faster. මේ සෑම එකම The Earth ගෝලාකාරයි. keeps on spinning. මේ විදිහට ඇත්තටම භ්‍රමණය වීම සහ පරිභ්‍රමණය වීමේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේව තවත් රවුම් වීම සිදු වෙන්නේ. ඒතකොට මේ විදිහට ගෝලාකාර වුණාම කරකැවෙන්නත් ලේසි. ඒ වගේම මේ දක්වලා තියෙන්නේ සාමාන්‍යයෙන් පෘථිවියේ තියෙන Because there are no forces acting to stop it. චුම්බක Imagine a line ක්ෂේත්‍රය passing through මතක the ඇති center අපි of කලින් කතා කරා. සාමාන්‍යයෙන් මේ පෘථිවිය ඇත්තටම මේ ටිකක් එයා ගමන් කරන කක්ෂයට ඇලවෙලා අංශක 23.5ක් ආනතියකින් තමයි තියෙන්නේ. goes through මේ both දක්වලා the තියෙන මේ North Pole තමන් වටේ and the කරකැවෙන South Pole. ක්‍රියාවලිය මේ This සූර්යයා imaginary line is called an axis. Earth spins around its axis, just as a top spins around its spindle. This spinning movement is called Earth's rotation. At the same time that the Earth මේ බලන්න මේක සාමාන්‍ය මේ දිගට තියෙන y අක්ෂය කියලානේ කියන්නේ මේ විදිහට තමන් වටේ කරකැවෙනවා. ඒ කරකැවීමෙන් තමයි අපි කියන්නේ පෘථිවි it භ්‍රමණය also කියලා. orbits or revolves ඒක අපිට දැනෙන්නේ නැහැ. ඒ වුණාට අපිට දැනෙන්නේ දිවරා ඇතිවීම. මොකද පෘථිවිය කියන්නේ සාමාන්‍ය ලොකු ග්‍රහලෝකයක් හින්දා. around the sun. This movement is called revolution. A pendulum set in motion will not change its motion, and so the direction of its swinging should not change. However, Leon Foucault, a famous French physicist, observed that his pendulum did seem to change direction. මේ මතක ඇති මේ පෘථිවිය ගත්තාම පෘථිවිය ඇතුලේ තියෙනවා විශාල ලෝහ ද්‍රව විදිහට අධික Since he knew පීඩනයක් that සහ the අධික pendulum could උෂ්ණත්වයක් not change යටතේ its motion, මතක he ඇති concluded that the Earth underneath the pendulum was moving. An observer ඒ in නිසා space would තමයි see අර that Earth චුම්බක was ක්ෂේත්‍රයක් there හටගෙන 23 hours, තියෙන්නේ 56 minutes, and ඔය 4 චුම්බක seconds to ක්ෂේත්‍රය make one දක්වන්නේ complete නිකල් rotation සහ on its යකඩ axis. වගේ But ලෝහීන්ද because තමයි Earth මේ moves around the sun at the same time that it චුම්බක is ක්ෂේත්‍රයක් rotating, හටගෙන the තියෙන්නේ. planet must turn just a little bit more to reach the same place relative to the sun. බලන්න If the length of a day moves around the sun at the same time that it is rotating, the planet must turn just a little bit more. බලන්න මේ විදිහට ගත්තාම මේ පෘථිවිය ඇතුළු අනිකුත් ග්‍රහලෝක නියමිත පතයක තමයි ගමන් කරන්නේ. පරිභ්‍රමණය to reach the වෙද්දී same බලන්න place ඒ relative to the මෙහෙම sun. ඇත්තටම මේවා මනක්කල්පිත ඒවා මේවා නැහැ. ඒවට යම්කිසි මේ මාර්ගයක තමයි ගමන් කරන්නේ. ගමන් කරන මාර්ගය අපි හඳුනනවා කක්ෂයක් කියලා. Hence, the length of a day on Earth is actually 24 hours. බලන්න දවසක කාලය At the පැවිසි 4යි equator, ආසන්න the Earth වශයෙන් rotates at ගත්තොත් the speed of about 1,700 kilometers per hour. මේ But at පෘථිවිය the poles, the පරිභ්‍රමණය movement වෙන speed is වේගය nearly nothing. For Earth to make one complete revolution around the sun takes 365.24 days.
මේ සාමාන්‍ය දවස් 365.4ක් ගමන් කරන පෘථිවි පරිභ්‍රමණය සඳහා. This amount of time is the definition of 1 year. ඒක තමයි අවුරුද්දක් කියලා Gravitational pull of කියන්නේ. the sun keeps Earth and the other planets in orbit around the star. ඒතර දැන් මේ වැදගත්ම කතාව තමයි මේ Is the සූර්යාට definition of 1 හැකියාව year. තියෙනවා අනිකුත් ග්‍රහලෝක ඇදලා වැදලා Gravitational pull of the තියාගන්න. sun එතකොට keeps Earth and the other ඒ planets in ගුරුත්වාකර්ෂණ orbit බලයෙන් around the හින්දා star. මේ විදිහට ඒ පතවලම ගමන් කරන වෙනස් වෙන්නේ නැහැ මේ මාර්ගය. Orbital path is an ellipse, so the planet is sometimes further away from the sun than at other times. The closest Earth gets සමහර අවස්ථාවලදී පෘථිවිය සූර්යයට ලං වෙනවා. ඒ වගේම පෘථිවිය සූර්යයන් ගොඩක් දුරස් වෙන අවස්ථා තියෙනවා මේ අවුරුද්ද එක කාල සීමාවල් is වලදී. in perihelia. සාමාන්‍යයෙන් ලං වෙන කාල සීමාවලදී ඒ රටවල් වලට උෂ්ණත්වය ගොඩාක් වැඩි. සාමාන්‍යයෙන් ගොඩාක් මේ සමකී ආසන්න රටවලට ඒක දැනෙනවා. ඒ වගේම පෘථිවිය සූර්යයාගෙන් ගොඩක් දුරස් වෙද්දී ඒ රටවල් ගොඩාක් සීතල වෙනවා. 147 million kilometers on about January 3rd, and the furthest is at aphelion, 152 million kilometers on July 4th. Earth's elliptical orbit has nothing to do with Earth's seasons. මේ ඊළඟට කතා කරන්නේ මේ කොහොමද මේ ඍතු ඇති වෙන්නේ කියලා. During one revolution around the sun, Earth travels at an average distance of about 150 million kilometers. Earth revolves around the sun at an average speed of about 27 kilometers or 70. The answer is quite simple. Earth moves very fast. It spins or rotates at a speed of about 1,000 මේ විදිහට පෘථිවිය miles per hour. කරකැවෙනාට වේගෙන් අපිට ඒව දැනෙන්නේ නැහැ. අපිට දැනෙන්නේ දවසක් ඇතිවීම විතරයි. 67,000 miles per hour. We do not feel any of this motion because these speeds are constant. ඒකට හේතුව තමයි දැන් සාමාන්‍යයෙන් අපිට කිසිම දෙයක් දැනෙන්නේ නැහැ මේක කරකැවෙන එක අපි ඉන්නේ කියලා. ඒකට හේතුව තමයි පෘථිවිය ඒකාකාර වේගයෙන් මේ විදිහට භ්‍රමණය The වීම. spinning and orbital speeds of Earth stay the same, so we do not feel any acceleration or deceleration. You can only feel motion if your speed changes. For example, if you are in a car which is moving at a constant speed, ඒක අපිට හොඳටම කරන්න කියන දැන් බලන්න කියන වාහනයක යද්දී වාහනයත් සමහර වෙලාවට එකම වේගෙන් දැන් 30ක් කිව්වොත් 30මයි 20 කිව්වොත් 20මයි. ඒ වේගෙන් යද්දී අපිට තේරෙන්නේ නැහැ සාමාන්‍යයෙන් ඒ වාහනේ අපි යනවද කියලා. ඒතර ඒ වගේ තමයි පෘථිවියත් ඒ විදිහට ඒකාකාර වේගයෙන් භ්‍රමණය වෙන නිසා අපිට දැනෙන්නේ නැහැ මේ අපිට වේගයක් දැනෙන්නේ නැහැ හැමතිස්සෙම කැරකෙනවා කියලාවත් තේරෙන්නේ you නැහැ. will not feel much motion. However, when the car accelerates or when the brakes are applied, හැබැයි සමහර වෙලාවට බ්‍රේක් එකක් ගහපු ගාම ඒකේ වේගය වෙනස් වෙනවා. මොකද වෙන්නේ වේගය එකපාරට ගිහිලා හිමීට අඩු වෙනවා. අපි ඒක කියන ත්වරණයකට ලක් වෙනවා කියලා. ඒ අවස්ථාවේදී ඒක අපිට දැන් එක්ක අපි ඉස්සරහට විසික් වෙනවා එහෙම you වෙනවා. do feel motion. So basically, we are used to the speed and spinning of the Earth, so we don't notice it. Another aspect of Earth's rotation we need to mention is how it has slowed over time. Over millions of years, Earth's rotation has been slowed significantly by tidal acceleration through gravitational interactions with the moon. This gradual rotational deceleration is empirically documented by estimates of day lengths. These measurements found that the length of the day has increased steadily from about 21 hours to the current 24 hours. The current rate of tidal deceleration ඒ කියන්නේ වේගය දැන් ටිකක් කියන්නේ හැමදාම එකම වේගයනුත් තියෙන්නේ නැහැ. ඉස්සර කාලෙට විතරනේ 21යි පැය. දැන් චුට්ට තමයි 24 වෙලා තියෙන්නේ. ඒක ගොඩ කාල anomalously high. එහෙම වෙලා Implying තියෙන්නේ. Earth's rotational velocity must have decreased more slowly in the past. බලන්න මේ පෘථිවි වටේ උපග්‍රහය වන චන්ද්‍රයා ගමන් කරන විදිහ තමයි මේ දක්වලා තියෙන්නේ. Empirical data tentatively shows a Yes, sharp yes. increase in rotational deceleration about 600 million years ago. Some recent large-scale events, such as the 2004 Indian Ocean earthquake, මේ 2004 දී සුනාමි අවදානමක් ඇති වුණා මතක ඇති ඉන්දුනීසියා වාසිතව ඇති වුණා මේ භූමිකම්පාවක් ඒක ඇති වුණේ මුහුදේ ඒ නිසා තමයි අර සුනාමි අවදානමක් ඇති වුණේ එතකොට මේ
භූමිකම්පාව have හින්දා caused the length of a day to shorten by 3 microseconds by එතකොට ඒකේ ප්‍රතිඵලයක් විදිහට මේ විදිහට වෙනස් වෙද්දී අපේ සාමාන්‍ය දවසකට පැය 24යිනේ. එතකොට ඒ කැරකෙන ප්‍රමාණය මේ මයික්‍රෝ සෙකන්ඩ් කියන්නේ ගොඩාක් තප්පර මයික්‍රෝ තප්පර වලින් ගත්තාම 3ක් වගේ ප්‍රමාණයක් අඩු වෙලා තියෙනවා. reducing එතකොට දවසක කාලේ දැන් පැය 24ට වඩා මයික්‍රෝ තප්පර 3ක් අඩු වෙලා තියෙනවා මේ වගේ එක විපර්යාස සිදුවීම හින්දා. එතකොට ඉස්සරහටත් මේ විදිහට වෙනස් වෙනවා සමහර වෙලාවට. rise of land masses after the removal of the huge weight of ice sheets during the last glacial period is also changing the distribution of Earth's mass. දැන් මේ විදිහට ගත්තාම දැන් ඇත්තටම ඔයාලා දන්නවා අයිස් ගත්තාම වතුරේ පාවෙනවා නේද? ඒකට හේතුව තමයි අයිස් වල ඝනත්වය සාමාන්‍ය වතුරට සාපේක්ෂව අඩු වීම. ඒතර මේ පෘථුවියේ ඉහළ උත්තර ද්‍රවය ඒ වගේම දක්ෂිණ ද්‍රවය ඔයාලා දන්නවා අයිස් තියෙනවා. ඒතකොට ඒ ග්ලැසියර් තියෙනවා. ඒතර ඒවා ඔක්කොම මේ උෂ්ණ කාලෙදී දැන් කාබන් ඩයොක්සයිඩ් මට්ටම වැඩි වෙලා ඒවා දිය වෙන්න පටන් ගන්නවා. ඒ නිසා සාමාන්‍යයෙන් අයිස් ටික දිය වුණාම මොකද වෙන්නේ? ඒවා ඔක්කොම මේ වතුර වෙලා සාගරවල වතුර මට්ටම වැඩි වෙනවා. එතකොට මේ පෘථිවියේ ස්කන්ධයත් වෙනස් වෙනවා. මේ ස්කන්ධය වෙනස් වීම නිසා ඒක දවසටත් බලපානවා අපේ දවසේ හිටින කාලයට. එතකොට and Earth's rotation period. ඒවා ඔක්කොම ඒ සියල්ලක්ම බලපානවා අපේ දවසක් ඇති වෙන්න. මොකද පෘථිවියේ ස්කන්ධය වෙනස් වෙන හින්දා ජලයේ. Also be influenced by man-made structures. ඒ වගේම For මේ example, NASA scientists calculated that the water stored in the Three Gorges Dam has increased the length of Earth's day by 0.06 microseconds due to the shift in mass. So now, let's go over what we've discussed in this video. When our solar system formed out of a gas cloud called a nebula, there was lots of dust and gas coming together due to the force of gravity. The dust and gas was already moving around in a circle. වායු වර්ග සහ දූවිලි වලින් තමයි මේ ග්‍රහලෝක නිර්මාණය වෙලා තියෙන්නේ වසර බිලියන 4.6කට කලින්. And then spin faster. මේවා වේගයෙන් වායු දූවිලි එකට කරකැවිලා තමයි මේ විදිහට ග්‍රහලෝක නිර්මාණය වෙන්නේ. It's ඒවා just like how a සාමාන්‍යයෙන් tennis ගෝලාකාර or හැඩයක් ballerina ගන්නවා. brings in his or her arms when they want to spin faster. So when all of the rocks in the clump of dust and gas started coming together, that made the Earth's spin speed up. So we've covered what made the Earth start spinning and what made it pick up speed and lose speed. But how does it keep spinning? Imagine a spinning top. You added energy to it by starting the spin off with your hand. Eventually it stops because the ground it is spinning on is taking energy away from the toy top through something called friction. Friction is where something rubs on or dries. හරි. අපි මේ පාඩමට යන් එහෙනම් ඉතින් ටික කරන්න. එහෙනම් මේ තියෙන පෘථිවිය සාමාන්‍යයෙන් මේ අර තමන්ගේ අක්ෂය වටා කරකැවෙනවා. එතකොට ඒ වගේම ග්‍රහලෝකයක් ගත්තාම අර සූර්යයා වටේ ගමන් කරන මාර්ගය අපි හඳුනනවා කක්ෂය කියලා. ඇත්තටම මෙතන මේ දක්වලා තියෙන්නේ මේ පෘථිවිය සාමාන්‍යයෙන් අංශක 23.5ක් ඇලයට තමයි පිහිටලා තියෙන්නේ. එතකොට ඒ විදිහට තමයි මේ එයාගේ භ්‍රමණය වීම සිදු වෙන්නේ. සෑම ග්‍රහලෝකයක්ම එහි කක්ෂ තලයට අඳින ලද අභිලම්බයට යම් ආනතියක් සහිතව ගමන් කරයි. පෘථිවි කක්ෂයෙහි කක්ෂ තලයට සිරස්ව අඳින ලද අභිලම්බයට අංශක 23.5ක් පමණ ආනතව පිහිටලා තියෙනවා. මේ රූප සටහනත් ඇඳගමු ඇඳලා ලියාගමු. මේ දැන් පෘථිවිය ගමන් කරන කක්ෂය මෙහෙම ඇන්දොත් ඒක මම පෙන්නන්නම්. මෙහෙමයි. මෙහෙමනේ දැන් මේ විදිහට ගත්තාම දැන් පෘථිවිය මේ පරිභ්‍රමණය වෙන්නේ මෙන්න මේ කක්ෂය කියලා හිතන්න මෙහෙම යනවා සූර්යයා වටේ. එතකොට යද්දි මේකට අදින අභිලම්බය තමයි මේ කඩිරි වලින් දක්වලා තියෙන්නේ.
ඒ අභිලම්බයට අංශක 23මාරක් ආනතිව කියලා තමයි කියන්නේ. මේකට අභිලම්බයක් අදින අභිලම්බයක් කියන්නේ හරියට මෙතන අංශක මෙතන අංශක 90ක්. හරිද? මෙතන අංශක 90ක් කෝණයක් තියෙනවා. මේ විදිහට අංශක 90ක කෝණයක් තියෙනවා. මේ තියෙන අංශක 90ක් හරියටම. ඒ අංශක මෙතන මේ එතකොට මේ අභිලම්බයට 23මාරක් ඇලව තමයි මේ පිහිටලා. එතකොට මේ වටේ තමයි මෙයා මේ භ්‍රමණය වෙන්නේ. ඒ වගේම මේ වටේ තමයි මෙහෙම පරිභ්‍රමණය වෙන්නේ. භ්‍රමණය වෙවි. ඇඳගමු මේක.